මොන පරිප්පද? මොනවාද? තෝර පරිප්ප. කොහෙද ආවේ? අපි ආවා බඩු ගන්න. ඉවන් බබාට වාහනයක් සෙට් වෙලා තියෙනවා. කෝ අම්මි? අනිකෝ? අම්මි බඩු ගන්න. අම්මි බඩු ගන්න. අපි යන්න. හායි. අපි ආව ගෙදර බඩු ගන්න. කොහෙටද ආවේ? පාදුක්ක සුපිරි කඩයක් ආවන අපිට. බඩු ගන්න. එන්න. ඒක ගලවන්න දෙන්නේ දැක්කද? එයාට ඒක සෙට් වෙලා තියෙන්නේ. අන්න අය. අන්න. අපි බඩ්ඩික් ගමු. අන්න වැටුණා. ඇත්ත නේද? There was once a day that I would pray for you. I'd go and misbehave just so you'd notice too. Sneaking looks up and down from across the room. And damn, what a hell of a view. I feel good, you look great, I like you, I can't wait. A first time, a first date, you're so fine, I'm so late. You sip wine, I drink straight, don't waste time to my place. I feel my heart erase, so catch me if I fall. Escano. Kita mata kan ni nama. Ayo lah ni. Baiknya. I like you, I can't wait. A first time, a first date, you're so fine, I'm so late. You sip wine, I drink straight, don't waste time to my place. I feel my ඔය කාටද? Pulang විස්කෝතු පුතාට. මෙයාගේ ප්‍රියතම කෑමන්නේ? ඔව්. මේකද? ගෙදර ගිහින් දෙන්නේ. දැන් කන්නද? ගෙදර ගිහිලා දෙන්නම්. මේක ගමුනේ. බබාට තමයි. එනවා මේ චූටි එක. මං ගෙනාවේ එදා ඒක. මේකද ගෙනාවේ? නෑ අනිත් පොඩි එකනේ. ඒක මේකේ පොඩි එක නැහැ. මං කියන්නේ මේ තව එකක් තියෙන බිස්කට් එක චූටි. එහෙනම් කියලා ලොකු එක ගමු. හරි. ගෙදර ගිහමු. අපෝ. දැම්මම ඕනි වෙලා. අපි ගෙදර ගිහින් කමු. මොනවද තියනවා කිව්වේ මොන පරිප්පද? මොනවාද? තෝර පරිප්ප. මෙයාට හොඳ ඇවිල්ලාද? අපි ගොඩක් තැන් වල බැලුවා තිබ්බේ නැහැ. අහම්බෙන් හම්බ. There was once a day that I would pray for you. I'd go and misbehave just so you'd notice too. Sneaking looks up and down from across the room. And damn, what a hell of a view. Apa? Tapi mata. Kok curi betul? Kok? Sudah betul? Oh, ni tinggal. Ha. Curi. Sudah mantap.
සුදු මහන්තයා. සුදු පුතේ. කෝ මේ? සංගඩේ. චූටි. කෝ? අපච්චි කටේ. චූටි පුතේ. කෝ? කෝ? කදෙන්න කොයි ටික මට? සුදු පුතේ. මේ සුදු ඒක දැකලා ඔව් යෝගකුයි මේ යම් මේ සුදු පුතේ බලන්න මතනේ තාට තමයි යත්තේ අම්මා